පීටර් නංගි ඉක්මනට එන්න. මට පරක්කු වුණා. කොහෙද ඔන්ලයින් අයියා ඉන්නේ? පෙම් කැලේට කිට්ටුයි. එදා හිටියේ අර බෝක්කුව ළඟ. විගහට එන්න. අයියේ අයියේ අපි ඉවරයි. අන්න අපි යනවා ඇන්ටනා දැක්කා. කවුද නංගි? කේලමා අර ඇන්ටනා. යන් යන් ඉක්මනට පෙම් කැලේට රිංගමු. රෑ වෙන්න ඉස්සෙල්ලා බස් එක අල්ල ගන්න ඕනේ. වැස්සොත් ගෙදර යන්න වෙන්නේ නාගෙන තමයි. ඉක්මනට ගෙදර යන් අයියේ. අපෝ මෙයාගේ තියෙන ගණන්. ඇයි ඔච්චර කලබලේ? ඔන්න ඕවට තමයි මට තද වෙන්නේ. ලතෝන නැන්දේ, ලතෝන නැන්දේ, අන්න බේට නංගි ඔන්ලයින් එක්ක පෙම් කැලේ රිංගුවා. ඉවරයි ඉවරයි. මේකේ අපේ සනුහරේම දැලි ගෑවා. ගමේ විසුමක් නෑ. අපොයි ඈ බං කෙල්ලේ උඹ ඔන්ලයින් එක්ක පෙම් කැලේ රිංගුවා කියන්නේ ඇත්තද? යමන් දොස්තර ළඟට. ඕකනේ කියන්නේ ඇන්ටනාගේ කේලම් වල පුදුම කරදරයක් නේ තියෙන්නේ. මට කියලා නිදහසක් නැත. බය වෙන්න එපා අම්මේ. පෙම්පෙලෙදිත් ඔන්ලයින් අයියා ෆෝන් එක විතරයි ඔබ ඔබ හිටියේ. ඔව්, දැන් ඒ ඊටාම කෙටි.